අදගෙන ගමු මේ වගේ වීඩියෝ එකක් හදන්නේ කොහොමද කියලා. සුබ දවසක් කියලා පිළිගන්න ඔයාලා සියලු දෙනාම ස්ටුඩියෝ පරිගණක YouTube channel එක වෙතින් ගෙන එන තවත් ටියුටෝරියල් වීඩියෝ එකකට. වීඩියෝ එකට යන්න කලින් අපිව තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරොත් ඔයාලට පුළුවන් වෙනවා මම වීඩියෝ එකක් upload කරපු සැනින් ඔයාලට notification එකක් ගෙන්න ගන්න. අපි යමු අපේ වීඩියෝ එකට. මම මුලින්ම මගේ තියෙන වීඩියෝ එක මම මෙන්න මේ විදිහට ඇදලා මගේ timeline එකට දාගන්නවා. ඊට පස්සේ මම ඒක මගේ timeline එකට fit වෙන විදිහට මෙන්න මේ icon එක click කරනවා. එතකොට මගේ timeline එකට fit වෙනවා. ඊට පස්සේ මම මගේ ඉෆෙක්ට් එක ඕන වෙන තැන මම හරියට සිලෙක්ට් කරගන්නවා. ඉතින් මම මේ විදිහට මම ප්ලේ කරලා බලලා මට ඕන කරනවා මෙන්න මෙතෙන්දි මට ඒ වීඩියෝ ඉෆෙක්ට් එක තෝරගන්න. ඊට පස්සේ මම මෙන්න මෙතන icon එක ක්ලික් කරලා මම ස්නැප්ෂොට් එකක් මේකට සේව් කරගන්නවා. ඔයාලට මම ස්නැප්ෂොට් එක සේව් කරන විදිහ කලින් කියලා දීලා තියෙනවා. ඊට පස්සේ මම මේ ස්නැප්ෂොට් එක මගේ ටයිම්ලයින් එකේ දිගට හදා ගන්නවා. මම මේ ලේයර් එක ඉන්විසිබල් කරලා මෙතන ඇහැ ක්ලික් කරලා ඊට පස්සේ මම ආයෙත් මේක ප්ලේ කරලා බලනවා මට ඕන තැන වෙනකම්. ඊට පස්සේ මම ආයෙත් ස්නැප්ෂොට් එකක් අරගෙන ඒ විදිහටම ආයෙත් මම ටයිම්ලයින් එකට හරියන විදිහට මේක හරි ගස්සලා ඊට පස්සේ මම මේක ඉන්විසිබල් කරනවා. දැන් පේනේද මම මෙතනටත් ආයෙත් ස්නැප්ෂොට් එකක් ගන්නවා. මම ඒ විදිහට තමයි දිගටම කරන්නේ. මම මෙතන තෝරලා අර වගේම ස්නැප්ෂොට් එකක් අරගෙන ඊට පස්සේ මම මේ ලේ එක ඉන්විසිබල් කරනවා. ඊට පස්සේ මම තියෙන ඔක්කොම ලේයර්ස් ටික විසිබල් කරගන්නවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම ලේයර්ස් එකින් එක ඩබල් ක්ලික් කරලා ඒකේ කොම්පොසිෂන් වලට ගිහිල්ලා ඒකේ බ්ලෙන්ඩින් මෝඩ් එක මම ඩාර්ක් වලට හදනවා. ඔයාලට පේනවා ඇතිද? හැම එකම ඩබල් ක්ලික් කරලා බ්ලෙන්ඩින් මෝඩ් එක ඩාර්ක් කරනවා. එතකොට පේනවා අපේ ප්‍රිවිව් එකක් එතෙන්ට තියෙනවා. අපි මේක දැන් රෙන්ඩර් කරමු. රෙන්ඩර් කරන එකේ තියෙන වාසිය තමයි ඔයාට ස්මූත් ප්ලේබැක් එකක් බලා ගන්න පුළුවන් වෙන එක. හරි, දැන් බලමු අපි අපේ ප්‍රිවිව් එක. ඔන්න ඔය විදිහට තමයි දැන් වීඩියෝ එක තියෙන්නේ. එක දෙයක් කියන්න ඕනේ මේක ගොඩක් ඉෆෙක්ටිව් විදිහට යොදා ගන්න නම් ඔයා බෑග්ග්‍රවුන්ඩ් එක ගොඩක් ලයිට් වෙලා ඔයාගේ සබ්ජෙක්ට් එක පොඩ්ඩක් ඩාර්ක් වෙන්න ඕනේ. එතකොට තමයි මේක හරියටම ඉෆෙක්ටිව් විදිහට වැඩ කරන්නේ. මොකද ඔයාගේ පිටිපස්ස බෑග්ග්‍රවුන්ඩ් එක ටික ඩාර්ක් වුණොත් එහෙම මේක හරියට වැඩ කරන්නේ නැහැ. එහෙනම් ඔන්න ඔය විදිහට තමයි අද වීඩියෝ එක මම ඉවර කරන්නේ. ඉතින් මේ වීඩියෝ එකට ලයික් එකක් කමෙන්ට් එකක් වගේම Facebook එකේ යාළුවෝ අතර ෂෙයා කරන්නත් මේක අමතක කරන්න එපා. එහෙනම් තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු. ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.